Hello, welcome to my YouTube channel. අපි බලමු කාමරංක කරි එකක් කොහොමද හදන්නේ කියලා. හරිම රස පළතුරක්. ඔන්න ඉතින් කඩපු ගෙඩි ටික නම් හොදගත්තා. දැන් තියෙන්නේ දාර කොටස් ටික අයින් කරලා පොඩි කෑලි වලට කපා ගන්න. මේකට ඕන කරනවා රම්ප, කරපිංච, පොඩියට කපාගත්ත සුදුලූුණු, ලූුණු, ගම්බිරිස්, ලුණු කුඩු, සීනි, බැදපු මිරිස් කුඩු, පොල් තෙල්, ඒ වගේම කපාගත්ත කාමරංක ටික. දැන් රස්තුන තෙල්වලට සුදුලූුණු දාලා බැදගන්න. ලූණු රම්ප කරපිංච දාලා රන්වන් පාට වෙනකම් බැදගන්න. ඒකටම කොරුඳු කෑල්ලකොත් එකතු කරන්න. දැන් පොඩියට කපාගත්ත කාමරංක ටික එකතු කරලා ඒකට බැදපු මිරිස් කුඩු, ගම්බිරිස්, ලුණු දාලා වතුර ටිකක් එකතු කරලා හොඳට කවලම් කරන්න. ඒකටම බැදපු තුන පහ ටිකත් එකතු කරලා තැම්බෙන්න ටිකක් වෙලා වහලා තියන්න. කාමරංක කෑලි ටික හොඳට තැම්බුණට පස්සේ ඒකට සීනි එකතු කරන්න. ඔන්න ඉතින් අපි දැන් කරි එක හදලා ඉවරයි. මේක අපි හිතනවට වඩා ගොඩාක් රසයි. ඔයාලා try කරලා බලන්නකෝ. මේ වගේ අලුත් දේවල් දැනගන්න අපව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝකින් හමු වෙමු. බයි බයි.